හායි ළමයි, කොහොමද ඉතින් ඔයාලට? ඔන්න මං අද අරගෙන ආවේ රසම රස වීඩියෝ එකක්. ඩුබායි වල ඉන්න යාළුවෝ නම් දන්නවනේ ඉතින් බර්ජුමාන් කොහෙද තියෙන්නේ කියලා. මම මෙට්‍රෝ එකේ ගියේ. ලොකේෂන් එක නම් වීඩියෝ කරගන්න බැරුව ගියා. මොකද මේ වීඩියෝ එකක්වත් මම YouTube දානවා කියලා වීඩියෝ කරපු දේවල් නෙමෙයි. යන්න ඕනේ බර්ජුමාන් මෙට්‍රෝ ස්ටේෂන් එකෙන් එක්සිට් 1 එකේ. එතනින් එළියට ගියාට රෙස්ටොරන්ට් එක හම්බ වෙනවා. අපිට අන්ලිමිටඩ් කෑම දුන්නට අපිට ටේක් අවේ නම් කෑම ගෙනියන්න බෑ මෙතනින්. ඕන තරම් ටයිම් එක අරගෙන අපිට කාලා යන්න පුළුවන්. හැබැයි ටේක් අවේ බෑ. එතන නම් පොඩ්ඩක් අසාධාරණයි. ගොඩක් මේ කෑම කන්න මාරම ආසයි. ඉතින් මම ට්‍රයි කරපු මේ දෙවනි පාර මම නම් අනිවාර්යෙන් රෙස්ටොරන්ට් එකට යනවා. මාරම රසයි. අන්ලිමිටඩ් කෑම තියෙන්නේ. ඩිරාම් 35ක් හරි 50ක් හරි පොඩි ගාණක් යන්නේ මට හරියට මතක නෑ. ඉතින් ලොකුවට වීඩියෝ කරේ නෑ. මම නම් ගමනක් ගියොත් මං ඉතින් මෙයාගේ වීඩියෝ ෆොටෝ තමයි ගොඩක් ගන්නෙ මගේ ගන්නවට වඩා. එතන ඉද්දි අපිට ලංකාවේ පොඩි නංගි කෙනෙකුත් හම්බුණා. ඉතින් අපි එයා එක්කත් කතා කර කර ඉඳලා කෑම එනකන් ඉතින් ලෑස්ති කරන්නත් ඉතින් කන්ඩ හරියට ලෑස්ති වෙලා ඉන්න එපැයි. දැන් ඉතින් කෑම එක රෙඩි. අපි කන ගමන් තමයි හිටියේ. කාලා ඉවර වෙලා ඉතින් අපි ගෙදර ආවා. පස්සේ ඉතින් අපි ආයෙ රෑට කන්නත් එපැයි. මේ එයා මට හදලා දීපු කෑම එක. එයා නම් මාරම රසට කෑම හදන්න දන්නවා. ඔන්න ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. මගේ වීඩියෝ බලන ඔයාලට ගොඩාක් ගොඩාක් thank you. Bye.